මේ විශ්වය තුළ පවතින සියලුම සංස්කාර ධර්මයෝ වෙනස් වෙන සුළුයි නම්, නැසෙන සුළුයි නම්, අප ප්‍රාර්ථනා කරගෙන එන සංසාර ගත බැඳීම් සමග එන ආදරයද වෙනස් වෙන සුළුයි, නැසෙන සුළුයි. එසේනම් එම වෙනස් වෙන ආදරය දුටු තැන වෛර කිරීම, ක්‍රෝධ කිරීම අප අපවම නසන ක්‍රියාවක් බව තරයේ අවබෝධ කර ගැනීම අප සතු වගකීමකි. එය ලෝක ධර්මතාවයයි. එය බුද්ධ දේශනාවයි..